විදිහට ඒ සහ B ප්‍රතික්‍රියා කරලා C සෑ දෙන ප්‍රතික්‍රියාව මූලික ප්‍රතික්‍රියාවක්. එතකොට මේ ප්‍රතික්‍රියා වේගය සමාන වෙනවා. වේග නියතයේ ಗುಣ කිරීම ඒවල සාන්ද්‍රණයේ පළවෙනි බලය. ඒකට හේතුව ඒවල අනුකතාව එකයි. B වල සාන්ද්‍රණයේ පළවෙනි බලය. B වල අනුකතාවෙත් එකයි. එතකොට අපිට කියලා තියෙන දේ තමයි ආරම්භයේදී A වලින් මවුල n ගානකුයි B වලින් මවුල n ගානකුයි ගත්තා. T කාලය වෙනකොට වැය වූ A මවුල ගාන x කියලා හිතුවොත් හරි T කාලයේදී පවතින A මවුල ගාන කීයක් වෙන්න ඕනද? n අඩු කිරීම x වී යුතුයි. එතකොට T කාලයේදී පවතින B මවුල ගාන කීයද? n අඩු කිරීම x වී යුතුයි. ඇයි ඒ? අනුපාතය 1:1. එතකොට x මවුල ගානක් වැය වෙනකොට මවුල x ගානක්ම වැය වෙන්න ඕනේ. T කාලයේදී සෑදිලා තියෙන C මවුල ගාන කීයක් වෙන්න ඕනද? මවුල x වී යුතුයි. එතකොට T කාලයේදී වේගය Q කියලා දීලා තියෙනවා. එතකොට Q සමානයි වේග නියතයේ ಗುಣ කිරීම A වල සාන්ද්‍රණය. A වල මවුල ගාන n අඩු කිරීම x බෙදීම පරිමාව. ಗುಣ කිරීම B වල සාන්ද්‍රණය කියන්නේ B වල මවුල ගාන n අඩු කිරීම x බෙදීම පරිමාව. හරි. එතකොට අපි ලබා ගන්න පුළුවන් n අඩු කිරීම x වල වර්ගය සමානයි V වර්ගය Q බෙදීම K. මේක සුළු කරපුවාම එතකොට අපිට කියන්න පුළුවන් n අඩු කිරීම x සමාන වෙනවා v වර්ගයේ වර්ගමූලයේ v q බෙදීම k වල වර්ගමූලය. එතකොට q බෙදීම k වල භාග බලය කියලා ලියා ගන්න පුළුවන්. එතකොට අපිට x උක්ත කරගන්න පුළුවන් x සමාන වෙනවා n අඩු කිරීම v ගුණ කිරීම q බෙදීම k වල භාග බලය. හරි. දැන් අපෙන් අහන්නේ t කාලයේදී පීඩනය. t කාලයේදී පීඩනය ගණනය කරන්නේ කොහොමද? a B සහ C වායු පරිපූර්ණයි කියලා උපකල්පනය කරලා PV සමානයි NRT දීමින්. එතකොට පීඩනය සමාන වෙනවා මවුල ගාන. කීයද මුළු මවුල ගාන? N අඩු කිරීම X එකතු කිරීම N අඩු කිරීම X එකතු කිරීම X. මුළු මවුල ගාන 2N අඩු කිරීම X ගුණ කිරීම R ගුණ කිරීම T බෙදීම පරිමාව. එතකොට 2N අඩු කිරීම X. එතකොට X වලගේ අපි දන්නවා N අඩු කිරීම V ಗುಣ කිරීම q බෙදීම k වල භාග බලය r t බෙදීම v. එතන 2n වලින් n අඩු වෙනවා. එතන 2n වලින් n අඩු වුනහම n බෙදීම v. එතේ ඍණ ඍණ ಗುಣ වුනහම ධන. v බෙදීම v සුළු වෙනවා. එතකොට q බෙදීම k වල භාග බලය ಗುಣ කිරීම r t. දෙවැනි පිළිතුරේ පීඩනය සඳහා මේ ප්‍රකාශය ලබා දීලා තියෙනවා. එනිසා ප්‍රශ්න නිවැරදි පිළිතුර විදිහට අංක 2 තෝරගන්න පුළුවන්.